සියලු දෙනාටම ආයුබෝවන් එල්ලෝරුක්කුම් වණක්කම් මේ අද මම ඔයාලට ඉස්සල්ලාම පාඩම පටන් ගන්න යන්නේ 4 ශ්‍රේණියට. ඇයි දන්නවද? දැන් පහුගිය දවස්වල ඉස්කෝලවල තිබ්බා ගැටලු ප්‍රශ්න නිවාඩු කොරෝනාවක්. එතකොට ඔයාලට ඉස්කෝලේට යන්න බැරි වුණා. ගොඩාක් කට්ටිය ඔන්ලයින් තමයි ඉගෙන ගත්තේ. එතකොට දැන් පහුගිය දවස් ඔන්න දැන් සතියේ දවස් 3යි ඉස්කෝලේ තියෙන්නේ. ඉතින් මම දැන් හදන්නේ නොමිලේම ඔයාලට දෙමළ විෂය නිර්දේශය අනුව උගන්වන්න. සමහරට 4 වසරේ පාඩම් 15කින් විතර ඔයාලට මට පුළුවන් සම්පූර්ණ විෂය නිර්දේශයේ තියෙන ටික. ඒ ඉස්කෝලේ උගන්වන ටික ටීචර් උගන්වනවානේ. ඒ ටික ඔයාලට උගන්වන්න පුළුවන්. එතකොට දැන් ඔයාලා කරන්න ඕනේ දෙමළ හාමුදුරුවෝ කියලා YouTube channel එකට ගිහිල්ලා දෙමළ හාමුදුරුවෝ කියලා search කරපුවාම බැලුවම ඒකේ එනවා. ඒ නාලිකාවට ගිහලා channel එකට ගිහලා ඔයාලට පුළුවන් පාඩම් ටික ලස්සනට කරගන්න. දැන් ඔන්ලයින් පන්ති කරනකොට සමහර අවස්ථාවලදී එක්ක විදුලිය නැත්නම් කරන්ට් එක නැහැ. සමහර විට ෆෝන් එකේ data නැහැ. ප්‍රශ්න ගොඩ එක්ක ෆෝන් එක බැහැලා. ඉතින් මේ ප්‍රශ්න ගොඩක් තියෙනවානේ. දැන් මේකේ මොකවත් නැහැ. data තියෙනවා නම් ඕන වෙලාවක ඔයාලට ඔන් කරලා YouTube නාලිකාවට ගිහලා දෙමළ හාමුදුරු කියලා බලපුවම අන්න පාඩම ලස්සනට තියෙනවා. ඉතින් මේකේ මම දානකොට දැන් 4 ශ්‍රේණිය කියලා ගත්තම 4 ශ්‍රේණිය පළමු කොටස පාඩම පළමු කොටස 4 ශ්‍රේණියේ දෙවෙනි කොටස. අන්න දැන් පළමු කොටස ඉස්ලාම් කොටස ලියා ගන්න කෙනා බලනවා ඊළඟ සතියේ දෙවෙනි කොටස ඉක්මනට එනකන් ඉන්නවා බලන්න ලියා ගන්න. එතකොට ඔයාලට තියෙන ලියා ගන්න. එතකොට දැන් මම ඔන්න ලියනවා බලා ගන්නකෝ. හරි ලේසි. දෙමළ හරි ලේසි. ඔන්න අපි බලමු ඉස්සරලාම ලියා ගමු. මේ විෂය නිර්දේශයේ තමයි මේවා තියෙන්නේ. විෂය නිර්දේශයේ තමයි මේ විදිහට තියෙන්නේ. ආසිරියර් මොකද්ද? ආසිරියර්. ආසිරියර් කියන්නේ කවුද? ආසිරියර්. ආසිරියර් කියන්නේ ගුරුවරයා. කවුද? ගුරුවරයා. පොදු නාමයක් ගුරුවරයා. එතකොට අධිපර් කියනවා. අධිපර්. අධිපර් කියන්නේ කවුද? අධිපර්. අධිපර් කියන්නේ කවුද? අධිපර් කියන්නේ විදුහල්පති. විදුහල්පති. අධිපර් කියන්නේ මානවන්. මානවන් කියන්නේ කවුද? මානවන් කියන්නේ ශිෂ්‍යයා. කවුද? මානවන් කියනවා ශිෂ්‍යයා. කවුද? ශිෂ්‍යයා. මානවන් කියන්නේ. මානවි කියනවා. මානවි බින්දු 3 නයන්න. මානවි. කවුද මානවි කියන්නේ? ශිෂ්‍යයාව. එතකොට නන්බන් කියනවා. නන්බන් කියන්නේ කවුද? නන්බන් කියන්නේ කවුද? නන්බන් කියන්නේ යාළුවා. කවුද? යාළුවා. නන්බන් කියනවා යාළුවා. හොයන්න පුළුවන් නේද? යාළුවා. නන්බි කියනවා. කවුද? යෙහෙලිය නැත්නම් මිතුරිය. නන්බි කියන කවුද? මිතුරිය. ඔන්න ඔයාලට හොයන්න පුළුවන් නේද? දැන් විෂය නිර්දේශ වල සමහර අයට මේ අකුරු ඉස්කෝලේ උගන්වන්නේ නැහැ. හැබැයි සමහර අය අපිටත් වඩා ඒගොල්ලෝ අකුරු ඉගෙනගෙන තියෙන පුද්ගලික පන්ති වලම ගිහිල්ලා. එතකොට ඒ අයට ඔන්න පුළුවන් දෙමළ අකුරුත් එක්කම ශබ්ද කරන විදිහ ලියා ගන්න. ඔයාලා දෙමළ අකුරු ලියන්න අකමැති නම් ශබ්ද කරන විදිහ ලියා ගන්නත් පුළුවන්. හැබැයි දෙමළ අකුරුත් එක්ක ලියනවා තමයි ගොඩාක් හොඳ. ආසිරියර් ආසිරිය ගුරුවරයා. අධිපර් විදුහල්පතිතුමා. මානවන් ශිෂ්‍යයා. මානවි
ශිෂ්‍යයාව නන්බන් යාළුවා නන්බී යෙහෙළිය මිතුරිය කියන අදහස එන්නේ. දැන් මේ අධිපති කියන්නේ විදුහල්පතිතුමා කියන එක විශේෂ නිර්දේශයේ තියෙන්නේ. අපි අර ගරුකාන්විත විදුහල්පතිතුමා කියලා තියනවා කියලා ඔයාලා හිතන්න පුළුවන්. හැබැයි මේකේ හරි වචන අධිපති කියන්නේ විදුහල්පති කියන ඒ තනතුරට අධිපති කියන්නේ විදුහල්පති කියනවා. අතාකද විදුහල්පතිතුමා කියන්නේ යද්දි එහෙම ගන්න නෑ. නමුත් මම විශේෂ නිර්දේශ තියෙන නිසා ඔන්න මම ලිව්වා. විදුහල්පති කියලා ලියුණා වැරද්දක් නෑ. ආසිරියර් ගුරුවරයා අධිපති විදුහල්පතිතුමා මානවන් ශිෂ්‍යයා මානවී ශිෂ්‍යාව නන්බන් කියන්නේ කවුද? යාළුවා නන්බි කියන්නේ කවුද? මිතුරිය යෙහෙළිය. දැන් පැහැදිලිද? දැන් ඔයාලා පුතේ ලියා ගන්න ඕන. ඔයාලා දැන් මේක ලියන්න ඕන. ලස්සනට පැහැදිලිව ලියා ගන්න. ලියාගත්තාගෙන් පස්සේ ඔයාලට පුළුවන් ඊළඟ පාඩම. ඒ කියන්නේ දැන් දෙවෙනි කොටස තව සතියකින් එනවා. දෙවෙනි කොටස සතියකින් එනකොට ඔයාලට පුළුවන් දෙවෙනි කොටස ලියා ගන්න. දැන් පළවෙනි එක ලියනකොට ඔයාලා දැන් බලාගෙන ඉන්නවා කොහොමද මේව කරන්නේ කියලා. ඒ හින්දා දැන් මේ පාඩම දෙනකන් හැම කෙනාම චුට්ටක් බලාගෙන ඉන්න. දැන් මේක ලියුවාගෙන් පස්සේ ඔයාලට පුළුවන් ඊළඟ කොටස මේව කරන්න. ඉතින් දැන් මේකේ දැන් උය හොයන්න බැරි මොනවත් නැහැනි. සියල්ල හොයන්න පුළුවන්. දකුණු බාහන දෙමළ අකුරු ශබ්ද කරන විදිය. ඊට පස්සේ මෙතන දැන් බලන්නකෝ සිංහල අර්ථය මම ලස්සන ලියලා තියෙනවා. ඕන කෙනෙකුට මට දුරකථන ඇමතුමක් දීලා අහන්න පුළුවන් ඕන දෙයක් පැහැදිලි නැත්නම් ඕන දෙයක් අහන්න පුළුවන්. එහෙමනම් දැන් අදට අපි පළවෙනි පාඩමෙන් සමුගන්නවා. තේරුණාද? සියලු දෙනාටම තෙරුවන් සරණයි. වණක්කම්.